ආයුබෝවන් ඔන්න 2025 වසරට සමුදීලා අලුත් වසරකටයි අද දින සිට ඔබ අප මුහුණ දෙන්නට සූදානම් වන්නේ. ඒ තමයි 2026 වසර. එහෙනම් අපි කතා කරන්නට යන්නේ 2026 වසර අංක විද්‍යාත්මකව අංක 1 සිට 9 දක්වා පුද්ගලයන්ට බලපාන ආකාරය ගැනයි. මේ වීඩියෝ එකෙන් ඔබගේ ජීවිත අංකයට අනුව 2026 වසර ඒ ඇතිවන අවස්ථා, අභියෝග සහ අවධානය යොමු කළ යුතු දේවල් දැනගන්නට පුළුවන්. හොඳයි. ඒ දැනගන්නට කලින් අපි බලමු මේ 2026 වසර සම්බන්ධ වන ග්‍රහයා කවුද කියලා. මේ 2026 වසර සම්බන්ධ වන ග්‍රහයා තමයි හිරු ග්‍රහයා. ඉතින් මේ ගැන දන්න අයත් ඉන්නවා, මේ ගැන නොදන්න අයත් ඉන්නවා. ඉතින් නොදන්න අයගේ දැනගැනීම පිණිසත් දන්නා අයගේ වැඩි දැනගැනීම පිණිසත් මම මෙය තාමත් සරල ලෙස පැහැදිලි කරනවා. ඔබ දන්නවා අපිට ග්‍රහයෝ 9 දෙනෙක් ඉන්නවා. ඒ ග්‍රහයෝ 9 දෙනාට අංක 9ක් අපි සමාන කරනවා. එතකොට 2026 සමාන වන්නේ අංක 1ට කියලා කිව්වා. එහෙනම් හිරු ග්‍රහයට සම්බන්ධ වෙනවා කියලා කිව්වා. කොහොමද එහෙම අංක 1ට සම්බන්ධ වෙන්නේ? ඒ අංක 1ට සම්බන්ධ කරන්නේ කොහොමද කියන දේ කතා කරන්නට කලින් අපි මුලින්ම අංක 1 සිට 9 දක්වා ඒ ග්‍රහයන්ට කොහොමද මේ අංක සම්බන්ධ වෙන්නේ කියලා විමසා බලමු. අංක 1 රවි නැත්නම් හිරු නැත්නම් සූර්යයා තමයි සම්බන්ධ වෙන්නේ. දැන් කවුද සූර්යයා කියන්නේ? අපේ ජීව ශක්තිය. අපිට නැතුවම බැරි කෙනා. ඒ වගේම සන්තු ග්‍රහය නියෝජනය කරන්නේ අංක 2 සෞම්‍ය ග්‍රහයෙක්. ඒ වගේම අංක 3 නියෝජනය කරන්නේ ගුරු ග්‍රහයා. ගුරු කියලා කියන්නේ උපදෙස් දෙන්න, රජුටත් උපදෙස් දෙන කෙනා. ඒ වගේම පඬිත පුද්ගලයෙක් තමයි මේ අංක 3 නියෝජනය කරන්නේ. ඒ වගේම අංක 4 නියෝජනය කරන්නේ යුරේනස් නැතිනම් රාහු. තමත් වේගවත් ග්‍රහයෙක්. ඉතින් අංක 5 නියෝජනය කරන්නේ බුධ ග්‍රහයා. බුධ ග්‍රහයා කියලා කියන්නේ තමත් බුද්ධිමත් ග්‍රහයෙක්. ඒ වගේම අංක 6 නියෝජනය කරන්නේ සිකුරු ග්‍රහයා. සිකුරු ග්‍රහයා කියලා කියන්නේ තමත් සුකුමාල ග්‍රහයෙක්. අංක 7 නෙප්චූන් නැතිනම් කේතු ග්‍රහයා සීතල ග්‍රහයෙක්. ඒ වගේම තරමක් গুপ্ত ග්‍රහයෙක්. ඉතින් අංක 8 නියෝජනය කරන්නේ ශනි ග්‍රහයා. ශනි කියලා කියන්නේ මහලු ග්‍රහයා. මේ ග්‍රහයන් අතර සිටින. ඒ වගේම ටිකක් කම්මැලි ග්‍රහයකුත් වෙනවා. ඒ වගේම මේකේ පැතිකඩ දෙකක් තියෙන්න පුළුවන්. ඒවා අපි ඉදිරියට කතා කරමු. අංක 9 නියෝජනය කරන්නේ කුජ ග්‍රහයා. කුජ ග්‍රහය කියලා කියන්නේ සටන්කාමී ග්‍රහයෙක්. ඉතින් වේගවත් වූ සටන්කාමී ග්‍රහයෙක් තමයි කුජ කියලා කියන්නේ. 2025ට මොකද උනේ? දැන් අපි 2025 අපි පසු කරපු අවුරුද්දට ගියොතින් ඒ 2025 අංක 9කටයි සම්බන්ධ වෙන්නේ. කොහොමද අංක 9ට සම්බන්ධ වෙන්නේ? ඒ 2025 අපි අංක ගණන් කරගෙන යනවා, ගණනය කරගෙන ගිහිල්ලා ඒ තනි අගයකට ලබා ගැනීම තුළ අපිට බලන්න පුළුවන් ඒ අංකය මොකක්ද කියලා. දැන් අපි ගත්ත තියෙන 2025 කියන අපි ඒ ගත කළ වසර 2.02.5යි. අපිට එන උත්තරය තමයි අංක 9. දැන් ඔබ දන්නවා අංක 9ට සම්බන්ධ කළේ කුජ ග්‍රහයා. එහෙනම් 2025 වසර තුළ සටන් අපිට නොයෙකුත් රටවලින්
අපිට අහන්නට දකින්නට ලැබුණා විවිධ සටන්කාමී දේවල්, ඒ වගේම විවිධ ආපදා, ව්‍යසන, ඒ වගේම මෑතකදී අපේ රටටත් පැමිණි ව්‍යසනයන් මේ වසර පුරාවටම, ඒ වගේම රියානතුරු ගොඩාක් අපිට මේ වසර පුරාවටම අහන්නට දකින්නට ලැබුණා. ඉතින් ඒ වසරේ අවසානයේදී දැන් අපි 2026 වසරට උදා වෙනවත් සමගම දැන් ඔබ දන්නවා එහෙනම් කොහොමද 2026 වසර ගණනය කරන්නේ? 2.2.6යි. උත්තරය 10. නැවතත් මේ තනි අගයකට ගන්නකොට 1.1. එහෙනම් එක නියෝජනය කරන්නේ කවුද කියලා ඔබ දන්නවා? හිරු නැත්නම් රවි නැත්නම් සූර්යයා තමයි එක නියෝජනය කරන්නේ. ඉතින් ඒ නිසා මේ 2026 වසර අංක 1ට එන වසරක්. ඒ කියන්නේ පාලනය සූර්යාගේ. එතකොට මේ තුල නව ආරම්භ, නව මග, නව තීරණවල වසරක් බවට පත් වෙනවා. ඒ කියන්නේ තාමත් හොඳ වසරක් බවට මේ 2026 පත් වෙනවා. ඉතින් අපි පසුව කතා කරමු මේ 2026 වසර අර අංක 1 සිට 9 දක්වා පුද්ගලයින්ට සම්බන්ධ වෙනකොට ඒ අංක හිමි කෙනාට කොහොමද මේ වසර බලපාන්නේ කියලා. පොදුවේ ගත්තොත් සියලුම දෙනාට යහපත් වසරක්. මොකද හිරු සියලුම දෙනාට වැදගත් වෙන නිසා. හැබැයි යම් යම් පුංචි වෙනස්කම් තියෙනවා. මොකද හිරු කියන ග්‍රහයට හතුරු ග්‍රහයෝ නැහැ. හිරු කියන ග්‍රහයට බාධා ග්‍රහයෝ ඉන්නවා නම් ඉන්නේ එක ග්‍රහයක් පමණයි. ඒ තමයි අංක 8 නියෝජනය කරන ශනි ග්‍රහය. තරමක් බාධාවක් වෙනවා නම් වෙන්නේ. හැබැයි අංක 8ට හිරු නිසා බාධාවක් වෙන්නේ නැහැ. ඒ නිසා අංක 8 පුද්ගලයන් කලබල වෙන්න අවශ්‍ය නැහැ. මොකද හිරු සියලුම දෙනාට එක හා සමාන සැලකිල්ලක් තමයි දක්වන්නේ. එහෙනම් ඔන්න අපි හැමෝටම සතුටු වෙන්නට පුළුවන් කාරණාවක් තමයි මේ 2026 කියන්නේ හැමෝටම එක හා සමාන ලෙස වැදගත් වෙන වසරක් වීම. ඉතින් මේ වසරේ නව ආරම්භ කියන එකෙම ඔබට අලුත් දේවල් ආරම්භ කරන්නට අවස්ථාව උදා වෙනවා. ඉතින් සමහරක් වෙලාවට ඔබ පටන් ගන්නට තියෙන අලුත් දේවල් ඔබට ආරම්භ කරන්නට පුළුවන්. ඒ අපිට 2025 කරන්නට අවශ්‍ය වුණා, නමුත් අතපසු කළ දේ ආරම්භ කරන්නට පුළුවන්. ඔබ කල් දාපු දේ ආරම්භ කරන්නට මේ වසර ඔබට ශක්තිමත් වසරක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි නායකත්වය. දැන් හිරු කියන්නේ නායකත්වය දෙන්නට උපරිම උත්සාහයක් දරන ග්‍රහයෙක්. ඒ නිසා හිරු ප්‍රබල ග්‍රහයෙක්. ඒ නිසා මේ නායකත්වය සම්බන්ධව ඔබට යන්නට පුළුවන් තැන් එමටයි. ඒ නිසා ඔබට ඔබ ඔසවා තබන්නට පුළුවන් වසරක් බවට මේ 2026 වසර පත් වෙනවා. ඒ වගේම ස්වයං විශ්වාසය. ඒ නිසා තමන් ගැන තමන් විශ්වාස කරලා කටයුතු කරන්නට මේ වසර පුරාවටම ඔබට හැකියාව ලැබෙනවා. ඒ වගේම පරණ දේ අතහැර නව මගකට යන්නට ඔබට අවස්ථාව උදා වෙනවා. ඒ නිසා අපි පරණ දේවල් අමතක කරලා අලුත් දේවල් සිත්හි තබාගෙන ඒ සම්බන්ධව කටයුතු කරන්නට මේ වසර ඔබට උදව් වෙනවා. ඒ නිසා ඔබ විශේෂයෙන් මතක තියාගන්නට ඕනේ මේ 2026 කියන්නේ පසුගිය වසරවල සිදුවුණු දේවල් වල ප්‍රතිඵලයක් නෙවෙයි. අලුත් චැප්ටර් එකක් ලියන්නට ලැබෙන වසරක්. අලුත් පිටුවක් ලියන්නට ලැබෙන වසරක් තමයි මේ 2026 වසර කියන්නේ. එහෙනම් ඔබ සියලුම දෙනා දන්නවා අපිට වසරේ තියෙන ඒ අංක ටික එකට එකතු කරලා තනි අගයකට ගැනීම තුළ එන අගය අනුව 1 සිට 9 දක්වා ඒ ග්‍රහයෝ ඔබ දන්නවා දැන්. ඒ අනුව තීරණය කරන්නට පුළුවන් මොන ග්‍රහයද සම්බන්ධ වෙන්නේ කියලා. දැන් ඔබ තනිවම අධ්‍යයනය කරලා බලන්න. 2025 ඔබ දන්නවා කුජ, 2024 එන කවුද කියලා බලන්න.
ඒ 2024 එකතු කර තියෙන 2.2.4.8 එන ශනි ග්‍රහය. ඊළඟට 2023ට යන්න 2.2.3 7 ඒ කියන්නේ නෙප්චූන් නැත්නම් කේතු ග්‍රහයක සම්බන්ධයක් තිබුණේ. ඊළඟ 2022ට ගිහිල්ලා බලන්න 2.2.2 ඒ කියන්නේ 6 සිකුරු ග්‍රහයගේ සම්බන්ධතාවය තිබුණු වසරක්. ඒ විදිහට මේ වසරේ ග්‍රහය කවුද කියන දේ ඔබට තේරුම් ගන්නට පුළුවන්. මම හිතනවා ඔබට මේ පැහැදිලි වුණා. ඒතර කොහොමද මේ ජීවිත අංකය ගණනය කරන්නේ? ඊටමත් පහසුයි. දැන් අපි ඉපදෙන්නේ මාසයක් ගත්තොතින් 1 සිට 31 නැත්නම් 1 සිට සමහරක් මාස අනු වෙනස් වෙනවානේ. 31න් අවසන් වෙනවා, 30න් අවසන් වෙනවා, 28න් නැත්නම් 29න් පෙබරවාරි මාසයේ 28 හෝ 29. ඉතින් ඒ අනුව අපිට ඉපදෙන ඔයාලා ඉපදුණු දවස අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එකේ පුද්ගලයෝ පළවෙනිදා ඒ මාසය අපි පසුව කතා කරමු. ඒ අනුවත් වෙනස් වෙනවා. ජනවාරි මාසෙ සිට දෙසැම්බර් මාසය දක්වා ඒ ජනවාරි මාසයක පුද්ගලයාගේ වෙනස් ඒ පුද්ගලයාම නෙවෙයි පෙබරවාරි පළවෙනිදා. ඒ පුද්ගලයාම නෙවෙයි මාර්තු පළවෙනිදා. අප්‍රේල් පළවෙනිදා වෙනස් වෙනවා. ඒක අපි පසුව සාකච්ඡා කරමු. ඒ පුද්ගලයා පළවෙනිදාම ඉපදුනත් ඒ මාස 12ට අනුවත් ඒ පුද්ගලයෝ වෙනස් වෙනවා. එතකොට අපි දැනට සරලව සාකච්ඡා කරොතින් දැන් මාසේ පළවෙනිදා ඉපදෙන පුද්ගලයෝ මේ හිරු ග්‍රහයාගේ සම්බන්ධතාවය තදින්ම තියෙන අය. ඒ නිසා මේ 2026 අයට ගොඩාක් සරු පළගෙන දෙනවා. හැබැයි මං ඉදිරියට කියන්නම් ඒ අය ඉවසන්නටත් සිද්ධ වෙනවා. වේගයන් අඩු කරන්නට සිද්ධ වෙනවා. ඒ දේවලුත් තියෙනවා. ඉතින් අපි දැන් මෙතනදී කතා කරන්නට යන්නේ කොහොමද ඒ ජීවිත අංකය, ඒ තමන් ඉපදුණු අංකය කොහොමද ගණනය කරන්නේ? ඊටමත් සරලයි. දැන් ඔබ පළවෙනිදා ඉපදුනා නම් අන හිරු ග්‍රහයා. දෙවෙනිදා ඉපදුනා නම් දැන් කවුද? සතු ග්‍රහයා. තුන්වෙනිදා ඉපදුනා නම් ගුරු ග්‍රහයවාදී වශයෙන් ඔබට පුළුවන් අර අංක 9 දක්වා තමන්ගේ ග්‍රහය කවුද කියලා හඳුනා ගන්න. ඊටමත් පහසුයි. හැබැයි අන්න ඔබ 10 වෙනිදා ඉපදෙනවා. දැන් ඔබට පැහැදිලි 1.1ට එකතු කරනවා අපි. ඒ කියන්නේ ඔබ හැම විටම ඒ සිංගල් ඩිජිට් එක නැත්නම් තනි අගයකට මේ ගන්න ඕනේ. දැන් ඔබ 10 වෙනිදා ඉපදුනා නම් නැවතත් ඔබ එකේ අගයකට එන්නේ. 11 වෙනිදා ඉපදුනොත් 1.1.2 ඒ කියන්නේ සඳු ග්‍රහය දෙකේ අගයකට එන්නේ. ඔබ 12 වෙනිදා ඉපදුනොත් එහෙනම් මොන අගයකටද එන්නේ? 1.2.3. ඒ නිසා ඔබ නියෝජනය කරන්නේ ගුරු ග්‍රහය. 12 වෙනිදා ඉපදිච්ච කෙනාගේ ඒ ගුරු ග්‍රහයාගේ ලක්ෂණ තමයි ගොඩක් තියෙන්නේ. දැන් ඔබ 13 වෙනිදා ඉපදෙනවා නම් 1.3.4. එහෙනම් කාගේ බලයද ඔබට තියෙන්නේ? යුරේනස් නැත්නම් රාහුගේ. ඒක නිසා ඔබ ඒ 4 අංකයකට එනවා නම් 4 අංකයට ඔබට එනවා නම් ඔබට ඒ ගතිගුණ තමයි විශේෂයෙන් පිළිහිලා තියෙන්නේ. අපි ඉදිරියේදී මේ දේවල් සාකච්ඡා කරමු. දැනට අපි මේ දේවල් අපිට මේ වසරක් සම්බන්ධව මේ 2026 වසරට ඒ ඔබට හිමි අංකයත් එක්ක කොහොමද ඔබට ලැබෙන වාසි අවාසි කියන දේ තමයි මෙතනදී සාකච්ඡා කරන්නේ. ඒ නිසා ඔබට එහෙමනම් කොහොමද මේ Tamanට හිමි අංකය තේරුම් ගන්න කියන දේ පැහැදිලි වෙනවා. දැන් එහෙමනම් ඔබ ඉපදෙනවා 15 වෙනිදා 16 වෙනිදා මේ හැම එකක්ම එකට එකතු කරගෙන යන්න. ඔබ ඉපදෙනවා 18 වෙනිදා. එතකොට 8යි 9යි. ඒක නිසා ඔබට කුජ ග්‍රහයාගේ බලපෑම තියෙනවා. නැවතත් ඔබ 20 වෙනිදා ඉපදෙනවා. ඔබ 19 වෙනිදා ඉපදෙනවා. 19 ඉපදෙන අයටත් අර හිරුගේ බලපෑම තියෙනවා. නිසා මට මතක් කරන්න ඕන මට පොඩි දෙයක් අමතක වුණා. මේ හිරු සම්බන්ධ වෙන අය පළවෙනිදා ඉපදෙනවා. ඒ වගේම 10 වෙනිදා ඉපදෙනවා. 19 වෙනිදාත් ඉපදෙනවා. 9 1යි 10යි 28ත් ඉපදෙනවා. ඒ නිසා මේ අයට හිරුගේ බලය වැඩි.
ඒ නිසා යායට ඒ ශක්තිය වැඩි. නායකත්වයන් දරන්න පුළුවන් හැකියාව වැඩි. ඒ නිසා ඒකත් මතක තියාගන්න. අතරතුරේ ඔබගේ ඒ ජීවිතාංගය කුමක්ද කියලා ඔබම සකස් කරලා බලන්න. හොඳයි. එහෙනම් ඔබ දන්නවා දැන් ඒ වසරක් උදා වෙනකොට ඒ වසරට සම්බන්ධ වන ග්‍රහයා හොයාගන්නේ කොහොමද කියලා. ඒ වගේම 1 සිට 9 දක්වා අංකවලට කොහොමද මේ ග්‍රහයෝ සම්බන්ධ වෙන්නේ කියලා. ඒ වගේම තමන්ගේ ඒ ජීවිතාංකය නැත්නම් තමන්ගේ පෞද්ගලික අංකය හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් අංක 1 සිට 9 දක්වා පුද්ගලයන්ට 2026 වසර කොහොමද වැදගත් වන්නේ කියලා තාමත් කෙටියෙන් අපි දැන් සාකච්ඡා කරලා බලමු. දැන් මුලින්ම අපි අංක 1 පුද්ගලයන්ව සම්බන්ධ කරගමු. දැන් අංක 1 පුද්ගලයෝ වන්නේ පළවෙනිදා ඉපදෙන, 10 වෙනිදා ඉපදෙන, 19 වෙනිදා ඉපදෙන, 28 ඉපදෙන අය. එහෙනම් ඔබත් ඒ අතර ඉන්නවා නම් මෙන්න මේ දේවල් ඔබට මේ වසර තුල අත් කරගන්න පුළුවන්. නව ව්‍යාපාර කටයුතු, ඒ වගේම නායකත්ව භූමිකා, ඒ වගේම ස්වයං විශ්වාසය වැඩි වෙන දේවල් ඔබට මේ වසර තුල හිමි කරන්න ගන්න පුළුවන්. නිම නොකල දේවල් ඉතාමත් ඉක්මනින් නිම කරගැනීමේ හැකියාව ලැබෙනවා. නමුත් හැම දෙයක්ම අධික ආවේගයෙන් නොකළ යුතුයි. ඔබට උපදෙසක් ලබා දෙන්නට පුළුවන්. ඔබ ගන්න තීරණ දාමත් සැලකිල්ලෙන් ඔබ ගන්නට ඕනේ. ඒ වගේම පෞද්ගලික ඊගෝ කන්ට්‍රෝල් කරගන්නට අවශ්‍යයි. එහෙම කළොත් ඔබට මේ 2026 වසර ඉතාමත් සතුටින් ගත කරන්නට සහ ඔබට යම් ව්‍යාපාර වලින් ආදායම උපයා ගන්නට හැකියාවක් ලැබෙනවා. දැන් අප අංක 2 පුද්ගලයෝ සම්බන්ධව විමසා බලමු. දැන් අංක 2 පුද්ගලයෝ වන්නේ 2 වෙනිදා ඉපදෙන, 11 වෙනිදා ඉපදෙන, 20 වෙනිදා ඉපදෙන, 29 වෙනිදා ඉපදෙන අය තමයි අංක 2 පුද්ගලයන් වන්නේ. දැන් ඔබත් ඒ අතර ඉන්නවා නම් ඔබට මේ වසර කොහොමද වැදගත් වෙන්නේ? ඔබ සම්බන්ධතා, සහයෝගිතාව, ඒ ආශ්‍රිත සම්බන්ධතා වර්ධනය ඇති කර ගන්නවා. අර අංක 1ට සම්බන්ධ වූ දේවලුත් ඔබට සම්බන්ධ වෙනවා. ඒට හේතුව තමයි අංක 1 මිතුරෙක් වශයෙන් තමයි අංක 2 සම්බන්ධ වන්නේ. ඒ නිසා ඔබටත් ඉතාමත් සතුටින් මේ වසර ගත කරන්නට අවස්ථාව උදා වෙනවා. අංක 1ට සම්බන්ධ වූ දේවල්ම ඔබට ලැබෙන නිසා ඒ ගැන නැවතත් කතා කරන්න අවශ්‍ය නැහැ. නමුත් ආත්තිය සහ හැඟීම් සමානව පාලනය කරගත්තොත් ඉතාමත් හොඳයි. අනිත් අයට සතුටක් ලබා දීමත්, Taman අමතක නොවීමත් සමබරව කරන්න. ඒ හොඳින් මතක තබා ගන්න. අන් අයව සතුටු කරන්න, ඒ වගේම Taman ඒ තුල අමතක කරන්නට එපා. තමනුත් ඒ තුල ඉන්න ඕනේ. ඒක තමයි මේ වසර තුල ඔබට දෙන උපදේශ. අංක 3 පුද්ගලයන් සම්බන්ධව අපි දැන් විමසා බලමු. අංක 3 පුද්ගලයන් අපි දන්නවා 3 වෙනිදා ඉපදෙන අය, ඒ වගේම 12 වෙනිදා ඉපදෙන අය, 21 වෙනිදා ඉපදෙන අය සහ 30 වෙනිදා ඉපදෙන අය. ඉතින් ඒ අය මෙම අපේ සාකච්ඡාව අහගෙන ඉන්නවා නම් ඒ අයට මේ වසර ඉතාමත් වැදගත් වෙන්නේ ඔවුන්ගේ තියෙන නිර්මාණශීලීත්වය වර්ධනය වෙනවා. සංනිවේදන හැකියාවන්, සමාජ කටයුතු, ඒ වගේම කලා, ගීත, ලේඛන, මාධ්‍ය ශාස්ත්‍රීය අවස්ථාවන් ඔවුන්ට උදා වෙනවා. ඉතාමත් සතුටින් ගත කරන්න පුළුවන්. හැබැයි ඔබගේ අවධානය යොමු නොකළොත් ඔබගේ එනර්ජි එක නැත්නම් ඔබගේ ශක්තිය විනාශ වෙන්නට පුළුවන් අවස්ථා උදා වෙනවා. නිසා ඔබ සැලකිලිමත් වෙන්න. යම් කරන කටයුත්තක් අවධානයෙන් කරන්න. ඊළඟට අපි අංක 4 පුද්ගලයෝ ගැන සාකච්ඡා කළොත් අංක 4 පුද්ගලයෝ තමයි 4
ඉපදෙන අය, ඒ වගේම 13 ඉපදෙන අය, 22 ඉපදෙන අය, ඒ වගේම 31 ඉපදෙන අය. දැන් මේ හතරේ පුද්ගලයෝ සම්බන්ධව අපි කතා කළොත් අංක 1 අඳුරු පැත්ත 4ට සම්බන්ධ කරනවා. නැත්නම් තව විදිහකින් අපිට කියන්න පුළුවන් අංක 1 හොඳම මිතුරෙක් වශයෙන් උත් 4 සම්බන්ධ වෙනවා. අංක 1 කොතනද සිටින්නේ? ඒ එහා පැත්තේ 4 ඉන්නවා. ඒ නිසා තමයි අංක 1 4 යම් සම්බන්ධතාවයක් තියෙනවා. ඒ නිසා මේ වසර අංක 4 අයටත් ඉතාමත් වාසනාවන්ත සතුට ලැබෙන තමන්ගේ ව්‍යාපාර දියුණු වෙන වසරක් බවට පත් වෙන්නට ඉඩකඩ බොහෝ තියෙනවා. ඒ නිසා තමන්ගේ දක්ෂතා, අධ්‍යයන කටයුතු, වගේම තමන්ගේ ශක්තිමත්ව ඒ පදනම් ගොඩනගා ගැනීම සිද්ධ වෙනවා. ඒ ශක්තිමත් පදනමකින් යම් කටයුත්තක් කරන්නට හැකියාව ඔබට ලැබෙන වසරක් බවට පත් වෙනවා. ඔබට මේ වසරේ ඉවසන්නට සිද්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඒ නිසා ඒ ප්‍රතිඵල ලැබුණා කියලා ඒ දේවල් give up කරන්න හදන්න එපා. ඒ දේවල් අත්හරින්නට එපා. ඒ නිසා ඉවසිල්ලෙන් තමන් කටයුතු කළොත් මේ වසර තමත් වාසනාවන්ත වසරක් කරගන්නට ඔබට හැකියාව ලැබෙනවා. ඉතින් ඒ වගේම දැන් අංක 5 පුද්ගලයෝ ගැන කතා කරොත් අංක 1 මම කිව්වා මිතුරු වශයෙන් අපට ගන්න පුළුවන් 1, ඒ වගේම 2, 4 හොඳම මිතුරෙක් බවට පත් වෙනවා. ඒ වගේම අංක 5ත් අංක 1 මිතුරු වෙනවා. ඒ නිසා අංක 5 ඉපදුණු අයත් මේ වසර හොඳින් ඒකට ගත කරන්න හැකියාව ලැබෙනවා. අංක 5 පුද්ගලයෝ වෙන්නේ 5 වෙනිදා ඉපදුණු අය. ඒ වගේම 14 ඉපදුණු අය, වගේම 23 වෙනිදා ඉපදුණු අය තමයි අංක 5ට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ අයට වෙනස් වූ දේවල් කිරීමේ හැකියාව ලැබෙනවා. සංචාර කටයුතු වල ඒ වගේම ඔවුන්ට හදිසි අවස්ථාවන් නිර්මාණය වෙන්නට පුළුවන්. හැබැයි අවදානම් සහිත තීරණ වලින් ඔබ වැළකෙන්නට ඕන. අතිශයම අවදානම් වැඩවලින් ඔබ වළකින්නට ඕනේ. එහෙම වුණොත් මේ 2026 වසර ඔබට ඉතාමත් සාර්ථක වසරක් බවට පත් වෙනවා. දැන් අපි අංක 6 පුද්ගලයෝ සම්බන්ධව කතා කළොත් අංක 6 පුද්ගලයෝ වන්නේ 6 වෙනිදා ඉපදෙන අය, ඒ වගේම 15 වෙනිදා ඉපදෙන අය, 24 ඉපදෙන අය. දැන් ඒ අංක 6 පුද්ගලයන් තමයි මේ එකේ වෙනත් දිශාවක් තමයි අංක 6 ගන්නෙ. නමුත් අංක 1 6 හතුරු නෙවෙයි. හැබැයි මිතුරු ගණයටත් වැටෙන්නේ නැහැ. කොහොම නමුත් මේ වසර ඔවුන්ට තමන්ගේ පවුල තුල ඒ වගේම ආදරය, ඒ වගකීම්, ඒ නිවාස කියන මේ ඉතාමත් ලස්සනට ගත කරන්න පුළුවන් අවස්ථාවන් උදා කරනවා. ඒ වගේම ඔවුන්ගේ සුවය, ආරක්ෂණය මේ දේවල් ඔවුන්ට ඉතාමත් පැහැදිලිව ලබා ගන්නට හැකියාව ලැබෙනවා. හැබැයි ඔවුන්ගේ වැඩිපුර වගකීම් ඔළුවට දාගත්තොත් ස්ට්‍රෙස් වෙන්නට පුළුවන්. ඒ නිසා එවැනි ස්ට්‍රෙස් එකක් ලබා ගන්නට නැත්නම් ආතතියක් ලබා ගන්න කටයුතු වලින් ඔබ වැළකෙන්නට ඕනේ. ඒ අනුව ඔබට මේ වසරේ තමත් වාසනාවන්ත වසරක් කර ගැනීම හැකියාව තියෙනවා. දැන් අප අංක 7 පුද්ගලයෝ ගැන කතා කරමු. අංක 7 පුද්ගලයෝ අපි දන්නවා අංක 7 නියෝජනය කරන්නේ ඔබ දන්නවා නෙප්චූන් ග්‍රහය. ඉතින් මේ අංක 7 පුද්ගලයෝ වන්නේ අංක 7 ඉපදෙන අය. ඒ වගේම අංක 16 වෙනිදා ඉපදෙන අය සහ 25 වෙනිදා ඉපදෙන අය. ඒ අය තමයි අංක 7ට වැටෙන්නේ. දැන් අංක 7ත් අංක 1ක මිතුරු නිසා මේ අයටත් මේ 2026 වසර හොඳ වාසනාවන්ත සතුට ලැබෙන ධනය ලැබෙන වසර බවට පත් වෙනවා. ඒ වගේම මේ අංක 7 පුද්ගලයන්ට මෙම වසර තුල ආධ්‍යාත්මික ගුණ වගා කර ගන්නට හැකියාව ලැබෙනවා. ස්වයං විමර්ශනය ඇති වෙන, අධ්‍යයනයේ කටයුතු, පරීක්ෂණ කටයුතු කරන වසරක් බවට පත් වෙනවා.
නිහතමානී කාලයක් ඔවුන්ට උදා වෙනවා. හැබැයි අධික හුදකලාකමෙන් වැළකෙන්නට ඕනේ. සමාජ සම්බන්ධතා අමතක කරන්නට එපා. ඒක තමයි ඔවුන්ට දෙන්න පුළුවන් උපදේශ. දැන් අප අංක 8 පුද්ගලයෝ ගැන විමසා බලමු. දැන් අංක 8 තමයි මේ ශනි ග්‍රහය නියෝජනය කරන්නේ. ශනි කියලා කියන්නේ ඔබ දන්නවා මේ ග්‍රහ මණ්ඩලයේ මහලු ග්‍රහයා. ඉතින් මේ ශනි ග්‍රහයාගේ බලපෑම් ලැබුව අය ඇත්තටම කියනවා නම් ඉතාමත් ආධ්‍යාත්මික මුහුණුවරක් ගන්නවා මේ අය සමාජ කටයුතු වලදී. දැන් ඒ නිසා පොඩි දෙයක් තියෙනවා මේ අංක 8 පුද්ගලයන් සම්බන්ධව. දැන් මේ 2026 කියන්නේ අංක 1ට ආපු වසරක්. අංක 1ට යම් පුංචි බාධාවක් මේ අංක 8 නිසා සිද්ධ වෙනවා. නමුත් අංක 8ට එක නිසා බාධාවක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ අයට හොඳින් මේ වසර ගත කරන්න පුළුවන්. නමුත් ඒ අය තමන් යම් හික්මීමකින් කටයුතු කරන්නට සිද්ධ වෙනවා සමහර තැන්වලදී. ඔවුන්ට මේ මුදල් ඒ සම්බන්ධව ඒ දේවල් තමන්ගේ ව්‍යාපාර කටයුතු සම්බන්ධව දියුණුවක් ඇති කරගන්නට පුළුවන්. හැබැයි යම් බල ගැටුම් නායකත්ව සම්බන්ධ දේවල් ඇති වෙන්නට පුළුවන් ඉඩකඩක් තියෙන නිසා මුදල් සම්බන්ධව මේ නීති රීති අනුගමනය කිරීම තුළ ඔවුන්ට ඔවුන්ගේ සතුට ළඟා කරගන්නට පුළුවන්. ඉතාමත් තමන් කරන කටයුතු සම්බන්ධව අවධානය යොමු කළොත්. දැන් අවසානයේට අපි අංක 9 පුද්ගලයෝ ගැන සාකච්ඡා කරලා බැලුවොත් දැන් අංක 9 නියෝජනය කරන්නේ කුජ ග්‍රහයා. ඒ වගේම අංක 9 පුද්ගලයෝ තමයි 9 වෙනිදා ඉපදෙන. ඒ වගේම 18 වෙනිදා ඉපදෙන 27 වෙනිදා ඉපදෙන අය තමයි අංක 9 පුද්ගලයෝ වන්නේ. දැන් අංක 1 9 අතර මිත්‍රත්වයක් නොතිබුණත් හතුරුකමක් නිර්මාණය වෙන්නේ නැහැ. මේ අංක 1 9 කියන්නේ තාමත් ඍජු ග්‍රහයෝ බවට පත් වෙනවා. මොකද අංක 9 කියන්නේ කුජ නම්, අංක 1 කියන්නේ හිරු. ඉතින් මේ වසර කොහොමද ඔවුන්ට බලපාන්නේ කියලා අපි බලමු. ඔවුන්ට පසුගිය වසර තුල අවසන් කරන්නට නොහැකි වූ දේවල් අවසන් කරන්නට ශක්තිය ලැබෙනවා. නිමවන්නට නිම නොකළ දේවල් නිම කරන්නට ශක්තිය ලැබෙනවා. ඒ වගේම පසුගිය දේවල් වලින් නිදහස් වීමේ හැකියාවක් ඔවුන්ට ලැබෙනවා. ඒ වගේම මේ ධර්ම සේවාවන්, ඒ වගේම ආධ්‍යාත්මික ගුණ වර්ධනයන් ඇති කරගන්නටත් ඔවුන්ට හැකියාවක් ලැබෙනවා. හැබැයි ඔවුන්ට දෙන්න පුළුවන් උපදේශක් තමයි පසුගිය දේවල් අල්ලගෙනම ඉන්න එපා. ඒ වගේම නිදහස් වෙන්න. ඒ තුළ ඔබට සතුට ලබා ගන්නට හැකියාවක් ලැබෙනවා. ඉතින් අවසන් වරට එනං අපි කියන්න සිද්ධ වෙන්නේ මේ 2026 වසරේ හැම අංකයකටම නව ආරම්භ අවස්ථා වර්ධනයක් ලැබෙනවාමයි. ඒ නිසා 2026 කියන්නේ එකේ අංකයක්. එක කියන්නේ හිරු නියෝජනය කරනවා, නැත්නම් රවි නියෝජනය කරනවා, නැත්නම් සූර්යා නියෝජනය කරනවා, ලෝකපාලක ශක්තිය නියෝජනය කරන අංකයක්. ඒ නිසා මේ සියලුම දෙනාට වාසනාව සෞභාග්‍ය උදා කරන සතුරුදායක වසරක් වෙනවා නොඅනුමානයි. ඉතින් ඔබේ ජීවිත අංකය අනුව ඔබ ફોකස් කරන්න මේ දේවල්. ඒ ફોකස් කරන්න එතකොට ඔබට එහි හොඳ ප්‍රතිඵල ලබා ගන්නට අවස්ථාවක් ලැබෙනවා. මේ වසරේ බ්ලෙසින්ස් ඔබට ආශිර්වාද ලබා ගන්නට හැකියාව ලැබෙනවා. ඔබ කරන කටයුතු සම්බන්ධව ඔබ ફોකස් කළොත් ඔබට ඉතාමත් වාසනාවන්ත වසරක් කර ගැනීමට හැකියාව ලැබෙනවා. බොහොම ස්තුතියි.